මිලියන් 210ක තියෙන ඡන්දයක් තුලින් 54000ක ඡන්දයක් එක සංසන්දනය කරන්න පුළුවන්ද? ජනාධිපතිවරණයක් කියන්නේ ඒක පක්ෂ සහ ඒක පුද්ගලෙක් අතර තියෙන සටනක්. ඉතින් කිසිසේත්ම සංසන්දනය කරන්න දෙයක් නැහැ. කොහොමත් මේක එදා ඉඳන් ඒකේ තියෙන ප්‍රතිඵල අපි දන්නවා. නමුත් ඊට වැඩි හුඟක් ඉදිරියට ගමන් කළ තිබෙනවා කියන්නේ එදා 160ක් තියෙන එක අද 154කට අඩු වෙලා තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පෝට්ටුවත් එක්ක එකතු වීම සම්බන්ධයෙන් කොහොමද පක්ෂයේ මොකද වෙන්නේ? ඒක තුනන කොහොමද 100000ක් ලැබෙන්නේ? ඒකේ පේනවා ඒකෙන් කිසිසේත්ම එකතු වීමක් නැහැ. ඒක ජනතාව අතර එවැනි බොරු ප්‍රචාර කළා හරියන්නේ නැහැ. සැබෑ ඡන්දය නොවැම්බර් මාසේ 16 වෙනිදා දයග්‍රහණය කරන්න පුළුවන් විදියකට අපි කටයුතු කරගෙන යනවා. ජනාධිපතිතුමා ස්වාධීන වීම සම්බන්ධයෙන් එක්සත් ජාතික පක්ෂයේ බලපෑමක් තියෙනවද? ඒ කියතුමා ස්වාධීනව සිටිනවා කියන්නේ අනිවාර්යයෙන්ම පොහොට්ටුවත් එක්ක එකතු වෙලා නැහැ කියන එකද?